ඇතෙක් බරට වස්තුව අරගෙන යනවා. දින 15 පෙරහැර අවසන් වූ පසු සම්ප්‍රදායානුකූලව එදා පටන් අද දක්වා නොකඩවා පවත්වාගෙන යන දෙවියන් වෙනුවෙන් ලැබුණු පුද පඬුර ඇතෙක් බරට වස්තුව නෙවෙයි, ඒකට සඳහන් කරන්නේ ඇතිතෙක් බරට වස්තුව වශයෙන්. ව්‍යවහාරේ හුඟක් වචන අඩුපාඩු වෙලා මහා බරසාර වචන බවට පත් වෙලා තියෙනවා. එය ඇතෙක් බරට වස්තුව නෙවෙයි, ඇතිතෙක් බරට වස්තුව. කිරිවෙහෙරේ නායක හාමුදුරුවන්ට කතරගම දෙවි හාමුදුරුවන්ට පින් අනුමෝදන් කිරීම සඳහා කිරිවෙහෙරේ ප්‍රයෝජන සඳහා අපි පෙරහැරේම රැගෙන ගොස් පූජා කරනවා.